සියලු දෙනාම අදත් මගේ YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. අද මම ඔයගලන්ට කියලා දෙන්න යන්නේ ඉතාමත් ලස්සන වාක්‍ය රටාවක්. ඔයගලන්ට මෙතන දැන් දැක ගන්න පුළුවන් pointless කියලා වචනයක්. pointless කියලා වචනයක් දැක ගන්න පුළුවන්. pointless කියන වචනේ තේරුම තමයි තේරුමක් නැහැ. pointless කියලා කියන්නේ තේරුමක් නැහැ. pointless කියලා කියන්නේ තේරුමක් නැහැ. අද මම ඔයගලන්ට කියලා දෙන්නේ pointless කියන වචනේ යොදාගෙන වාක්‍ය සාදා ගන්න ආකාරය. අපි බලමු මේ වචනේ යොදලා හදන වාක්‍ය කොයි වගේද කියලා. ඔයගලන්ටත් ඉතාමත් ලේසියෙන් මේ වාක්‍ය හදා ගන්න පුළුවන්. දැන් ඔයගලන්ට පේනවා මම මේ pointless එක ඉස්සරහට it is කියලා යොදාගෙන තියෙනවා. එතකොට it is pointless කියලා තියෙන්නේ නේද? එතකොට බලන්න it is pointless to go there. It is pointless to go there. go කියලා කියන්නේ යනවා කියන එක. there කියන්නේ එහෙ කියන එකනේ. එතකොට it is pointless to go there කියලා කියන්නේ එහෙ ගිහිල්ලා තේරුමක් නැහැ. It is pointless to go there කියලා කියන්නේ එහෙ ගිහිල්ලා තේරුමක් නැහැ. ඔයගලන්ට පේනවා මේ to go කියන තැනට පාතින් going කියලා දාලා තියෙනවා. ඒතර ඔයගලන්ට පුළුවන් මේ to go කියලා දාන්න නැතුව ඒ කියන්නේ මේ to එක අයින් කරලා go කියන ක්‍රියාපදයට ing එකව කරලා මේ වාක්‍ය හදා ගන්නත් පුළුවන් මේ විදිහට it is pointless going there කියලා. it is pointless going there. එහෙ ගිහිල්ලා තේරුමක් නැහැ. ඒ කියන්නේ මේ හැම වාක්‍යයකටම ඔයාලට එහෙම ing එකව කරන්න පුළුවන් to go දාන්න නැතුව. ඒ කියන්නේ to go කියලා දාන්නේ නැතුව to අයින් කරනවා එන ක්‍රියාපදයට ing දානවා. ඒ විදිහට මේ හැම එකම වෙනස් කරන්න පුළුවන් ඔයගලන්ට. අපි ඊළඟ බලමු උදාහරණය මොකක්ද කියලා. It is pointless to wait for them. It is pointless to wait for them. ඒගොල්ලෝ එනකන් බලාගෙන ඉඳලා තේරුමක් නැහැ. ඔවුන් එනකන් බලාගෙන ඉඳලා තේරුමක් නැහැ. මේකත් අපිට උඩ එක විදියට වෙනස් කරන්න පුළුවන් මෙහෙම. It is pointless waiting for them. It is pointless waiting for them. නේද? ඔයගලන්ට පේනවා to එක අයින් කරනවා wait කියන එකට ing එකව කරා. හරි. අපි ඊළඟ උදාහරණය බලමු. It is pointless buying an old vehicle. It is pointless buying an old vehicle. පරණ වාහනයක් අරගෙන තේරුමක් නැහැ. පරණ වාහනයක් අරගෙන තේරුමක් නැහැ. එතකොට ඔයගලන්ට දැන් මම මෙතන කෙලින්ම මෙතන මේ ing දාලානේ තියෙන්නේ. කෙලින්ම මෙතන මම ing දාලා තියෙන්නේ. ඕනනම් අපිට පුළුවන් මේක මේ විදිහට කියන්න පුළුවන් මේ විදිහට. It is pointless to buy an old vehicle. It is pointless to buy an old vehicle. තේරුණාද? දැන් මෙතන නම් මේ උඩ එකේම නම් මම කෙලින්ම to දාලා ඊට පස්සේ ක්‍රියාපදේ මෙතන දාලා තියෙනවා. මම මෙතන එහෙම එකක් to දාන්න නැතුව කෙලින්ම ing දාලාම තියෙනවා. ඉතින් එතකොට මේ උඩ වාක්‍යයට to අයින් කරලා ing දැම්මා වගේ මෙතන ing දාලා to එකව කරමු. කොහොමද කියන්නේ? It is pointless to buy an old vehicle. එහෙම නැත්නම් it is pointless buying an old vehicle. ඒ කියන්නේ පරණ වාහනයක් අරගෙන තේරුමක් නැහැ. නේද? දැන් ඔයගලන්ට පේනවා අපිට to දාලා වර්තමාන කාල ක්‍රියාපදේ ඒ කියන්නේ base form එකේ හැමම යොදන්නත් පුළුවන්. එහෙම නැත්නම් to අයින් කරලා ක්‍රියාපදයට ing එකව කරන්නත් පුළුවන්. නේද? හරි. අපි ඊළඟ බලමු. It is pointless to love her. It is pointless to love her. ඇයට ආදරය කරලා තේරුමක් නැහැ. It is pointless to love her. ඇයට ආදරය කරලා තේරුමක් නැහැ. අපි අනිත් විදිහට තවදුම් මේ විදිහට it is pointless loving her. It is pointless loving her. ඇයට ආදරය කරලා තේරුමක් නැහැ. ඇයට ආදරය කරලා තේරුමක් නැහැ. It is pointless to help him. It is pointless to help him. ඔහුට උදව් කරලා තේරුමක් නැහැ. ඔහුට උදව් කරලා තේරුමක් නැහැ. එහෙම නැත්නම් අපිට මේ විදිහට මේක කියන්නත් පුළුවන් to එක අයින් කරනවා help එකට ing එකව කරනවා. It is pointless helping him. It is pointless helping him. ඔහුට උදව් කරලා තේරුමක් නැහැ. ඔහුට උදව් කරලා තේරුමක් නැහැ. ඔයගලන්ට පේනවා දැන් මම අද ඔයගලන්ට pointless කියන වචනේ යොදාගෙන
වාක්‍ය සාදා ගන්න ආකාරය තමයි මම අද විස්තර කරේ. එතකොට pointless කියන එක යොදනකොට මම මෙතන මේ it is කියලා ඉස්සරලා දාලා තියෙනවා. මොකද මේකේ subject කෙනෙක් මේ කර්තෘ පදයක් නැති නිසා නැති අවස්ථාවන් හැම අවස්ථාවකදීම අපි යොදාගන්නේ it is කියලා. ඒක නිසා මම මෙතනටත් it is දැම්මා. එතකොට it is දාලා තමයි pointless දාලා තියෙන්නේ. එතකොට මම මෙතන මේ වාක්‍ය හදනකොට ක්‍රියාපදයේ යොදන ආකාරය මම ඔයගලන්ට විස්තර කරා. ඒක අපිට දැන් එක ක්‍රියාපදයක් අපි go කියන එක නිකන් හිතුවොත් එහෙම අපිට to go කියලා කියන්නත් පුළුවන්. එක්කෝ to එක අයින් කරලා going කියලා දාන්නත් පුළුවන්. මෙතනත් එහෙමයි to wait කියලා කියන්නත් පුළුවන්. එක්කෝ to එක අයින් කරලා waiting කියලා කියන්නත් පුළුවන්. මෙතන මේ මම කෙලින්ම ing දාලා තියෙනවා buying කියලා. ඒක නිසා ඉතින් ඔයගලන්ට ඕන නම් මෙතන ing අයින් කරලා to buy කියලා දාන්නත් පුළුවන්. මෙතන to love කියන එක loving. ඊට පස්සේ to help කියන එක helping. ඔන්න ඔය විදිහට තමයි මේ pointless කියන වචනේ යොදාගෙන අපි වාක්‍ය හදාගන්නේ. මම හිතනවා මේක ලස්සන වාක්‍ය රටාවක් අපිට කතා කරනකොට මේක යොදා ගන්න පුළුවන්. තව තවත් ඔයගොල්ලෝ මේ විදිහේ වචන යොදලා කියන්නේ ක්‍රියාපද යොදලා තව තවත් ඕන තරම් වාක්‍ය හදා ගන්න පුළුවන්. එහෙම හදාගෙන ප්‍රැක්ටිස් කරන්න පුහුණු වෙන්න. ඊට පස්සේ ඔයගොල්ලෝ කතා කරනකොට මේ විදිහේ වාක්‍ය යොදා ගන්න. එහෙමනම් අපි තවත් දවසක මේ වගේම වැදගත් වාක්‍ය රටාවකින් නිතරම කතා කරන්න යොදා ගන්නා වාක්‍ය රටාවකින් අපි හමු වෙමු.